This channel does not promote or encourage any illegal activity. All contents provided by this channel meant for educational purpose only. ආයුබෝවන් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම SL Big Boss YouTube channel එකෙන් ගෙනෙන තවත් අලුත් YouTube වීඩියෝ එකකට. හරි. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලා Windows එකක් ගහනකොට, ඒ කියන්නේ pen එකෙන් boot කරනකොට ඔයාලට මෙන්න මේ වගේ error message එකක් ඇවිල්ලා ඇති. මේක fix කරන්නේ කොහොමද කියන එක ගැන තමයි අද කියලා දෙන්න යන්නේ. හරි. මේකේ තියෙනවා error BIOS legacy boot of UEFI mod only media. හරිද? මේක RUFUS එකෙන් ගහනකොට මෙන්න මේ මැසේජ් එක එනවා. ඉතින් මේකට මොකන්ද කරන්න ඕන කියන එක ගැන තමයි අපි කතා කරන්න යන්නේ. හරි. මේක very easy. okay අපි වැඩි පටන් ගමු. හරි. පළවෙනිටම ගන්න ඕන ඔයාලා දැන් Windows එක boot කරලා තියෙන pen එකට. අන්නේ pen එකට යන්න මම කම්පියුටර් වලට ගිහිල්ලා pen එකට ගියා. මෙන්න මේක දැන් boot කරපු pen එකකට තියෙන. මේක format කරලා දාන්න පළවෙනිටම. හරි. බලන්න ගන්න ඕන අපි pen එක format කරනවා. කලින් ඕන හරි ඕකේ pen එක format කරා ඊට පස්සේ ඔයන්න වගේ RUFUS තියෙන එකට මෙතන තමයි RUFUS තියෙන්නේ 4.2 එකක් තියෙන්නේ හරි ඒක රන් කරගමු මෙතනින් pen එක select කරලා තියෙන්නේ මොකක්ද කියලා හරි මෙන්න මෙතනට ගිහිල්ලා ඔයාලා ගහන්නේ 8.1 10 7 අන්න එක select කරන්න හරි තව පුංචි දෙයක් ගන්න ඉතින් තමයි ඔක්කොම මෙන්න මෙතන GPT කියන එක මෙන්න මෙතනින් MBR කියන එක දාගන්න ඊට පස්සේ start කරන්න ඕකේ කරන්න හරි ඊට පස්සේ අපිට බලන් ඉන්න තියෙන්නේ මේ විදිහට Windows එක ඉවරනක boot වෙලා ඉවරනක හරි මම මේක skip කරන boot වෙලා ඉවරන පෙන්නන්න නැත්නම් නිකන් බොරුවට ගොඩක් වෙලාවක් යනවා ඔයාලා කොහොමද දන්න මේක automatically දැන් boot වෙන්නේ හරි හරි මේ විදිහට 100% load වෙලා ඉවරනම අන්තිමට ready කියලා message එක එනවා මේක start කරන්න එපා close කරලි වෙලා ඔයා boot කරන machine එකට ගිහලා pen drive එක ගහලා okay කරන්න මේ ආපෝ error එක එන්නේ නැහැ